සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ සියලුම දෙනාට. ඉතින් අදත් ඔයාලට වීඩියෝ එකක් අරගෙන ආවා. අත්සැසුම ගිණුම් හිමි ඔයාලට මේ ඔක්තෝබර් මාසයේ මුදල් සම්බන්ධව, ඒ වගේම දෙවන අදියරේ අයට වැදගත් වෙනවා මේ වීඩියෝ එක. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා මගේ චැනල් එකට අලුත් කෙනෙක් නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඊට එහා පැත්තෙන් තියෙන බෙල් බටන් එකත් ක්ලික් කරලා තියාගන්න. එතකොට ඔයාට පුළුවන් මං දාන වීඩියෝ කාටත් කලින් බලන්න. ඒ වගේම වීඩියෝ එකට ලයික් එකකුත් දාලා ඔයාගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඔයාගේ අදහසත් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. දිගටම රැඳිලා ඉන්න මාත් එක්කම ඔයාලට අත්සැසුම ගැන හරියටම හරි විස්තර දැනගන්න පුළුවන් අපේ මේ චැනල් එකෙන්. ඉතින් ඔන්න අත්සැසුම ගිණුම් හිමි සියලු දෙනාටම මේ ඔක්තෝබර් මාසේ මුදල් සිස්ටම් එකට දාලා තියෙනවා රජය විසින්. ඉතින් ඔයාලට මුදල් මේ මාසේ අදාළ මුදල් ලැබිලා තියෙනවා. මුදල් බැංකුවට දාන දවස නම් මේ මාසේ හරියටම කියලා නැහැ. ඔයාලා දන්නවනේ සිස්ටම් එකට සල්ලි දැම්මට ගන්න බැහැ කියලා. ඉතින් ගිය සැප්තැම්බර් මාසේ නම් සිස්ටම් එකට සල්ලි වැටිලා දවස් ගානකින් ගන්න පුළුවන් වුණා. ඒ කියන්නේ සැප්තැම්බර් මාසයේ 12 වෙනිදා වෙනකොට මුදල් බැංකුවට දැම්මා රජය විසින්. ඒ නිසා ඉක්මනින් ගන්න පුළුවන් වුණා ඔයාලට. ඒත් මේ ඔක්තෝබර් මාසේ ඉක්මනින් ගන්න පුළුවන් වෙයි කියලා හිතන්න අමාරුයි. මොකද ගිය මාසයේ අන්තිම දවස් ටිකේ දෙවන අදියරේ සුළු පිරිසකටත් මුදල් ලබා දුන්න රජය විසින්. ඉතින් තව ගොඩ දෙනෙක් ඉන්නවා දෙවන අදියරේ මුදල් තවම ලැබුණේ නැති. ඒ නිසා මේ ඔක්තෝබර් මාසේ දෙවන අදියරේ අයටත් එක්කම බැංකුවට මුදල් එවයි සමහර විට. මේ ඔක්තෝබර් 15න් පස්සේ වගේ තවම කියලා නැහැ මුදල් ඔයාලගේ අතට ගන්න පුළුවන් වෙන දවස. ඉතින් ඒ දවස අපි දැනගත්ත ගමන් ඔයාලට කියන්නම්. හැමදාම වගේ මගෙත් එක්කම රැඳිලා ඉන්න කියලා හැමෝටම ආරාධනා කරනවා. එහෙනම් ගිහින් එන්නම් හැමෝටම සුබ දවසක්.